ළමයි අපි දැන් කරන්නේ මෙහෙමයි. අපේ ක්ලාස් එකේ ළමයි නම් වායු නියම විභාග රචනා ටියුට් එක. මේ ටියුට් එක වෙනම දුන්නේ විභාග ගණන් මේ දක්වා විභාග ගණන් දුන්න වෙනම ටියුට් එක. ඉතින් මේ වීඩියෝ එක පබ්ලික් කරලා දාන හින්දා ඉතින් වෙන අයටත් බලා ගන්න පුළුවන්. පුතේ අපි අද කරන්න යන්නේ වායු නියම විභාග රචනා වල ගණන් දෙකක්. ඒ කියන්නේ 2008 ගානයි 2010 ගානයි කරන්න යන්නේ. මොකද මේ දෙක එකම වගේ ඈ. හරි. දැන් ඔයාලා ක්ලාස් එකේ ළමයි වායු නියම ටියුට් එකේ දෙවෙනි පිටුවේ තියෙන පස්වෙනි ගාන පෙරලා ගන්න. එතකොට ක්ලාස් එකේ නැති කවුරු හරි කෙනෙක් බලනවා නම් ඉතින් මේක පුතේ 2008 වායු නියම ගන්න ඈ. 2008 පිටුවේ වෙලා නම් හරි. කියවගමු. මේ කියනවා වායු ගෝලීය පීඩනය 10.5 පැස්කල් සහ උෂ්ණත්වය සෙල්සියස් 27 යන අවට ඇති වායුවෙන් පුරවන ලද උණුසුම් වායු බැලුනයක් රූපේ පෙන්වා ඇත. ඒ කියන්නේ බැලුනයක් පෙන්වනවා. එයාගේ පීඩනය දීලා තියෙනවා, උෂ්ණත්වය දීලා තියෙනවා. බැලුනේ අභ්‍යන්තර පරිමාව 830යි. ඔබගේ සියලු ගණනයන් සඳහා වායුව පරිපූර්ණ වායුවක් ලෙස ගන්න. මේ පරිපූර්ණ වායුවේ ලක්ෂණ මතක ඇති කියලා හිතනවා ඈ. ඊළඟට සිම්පල් A කොටසේ 1. අපේ ක්ලාස් එකෙන් ළමයි නම් පස්වෙනි ගානේ රචනාවල A කොටසේ 1 ඈ. පස්වෙනි ගාන සිම්පල් A වල රෝමි ලකන් 1. තමයි කියනවා ඉහත උෂ්ණත්වයේදී බැලුනේ තුළ ඇති වාතය ස්කන්ධය ගණනය කරන්න. එනයින් සෙල්සියස් 27 දී වාතයේ ඝනත්වය ගණන් කරන්න දත්ත ටිකක් දීලා. පුතේ මේක කියන්නේ මෙහෙමනේ බැලුන් එකක් තියෙනවා. අර අපි උඩ යන බැලුන් එක. කොහොම බැලුන් එකක් තියෙනවා. කොහොම බැලුන් එකක් තියෙනවා. කොහොම තියෙනවා කියලා ගන්නකො. කොහොම බැලුන් එකක් තියෙනවා. මේක අක්ෂේ වාතය ගැන කියන්නේ. බැලුන් එකේ පරිමාව අපිට දෙනවා 830යි කියලා. 830යි කියලා බැලුන් එකේ පරිමාව දෙනවා. ඉස්සල්ලාම මෙයා තියෙන වායුගෝලීය උෂ්ණත්වය. හරිද මේක මුකුත් කරන්නේ නැති වුණාම වායුගෝලීය උෂ්ණත්වය බැලුන් එකේ ඇතුළත උෂ්ණත්වයට සමානයි. සෙල්සියස් 27යි කියන්නේ කෙල්වින් 300යි. කෙල්වින් 300. පුතේ ඊට පස්සේ අපිට කියනවා මෙයා ඉන්නේ වායුගෝලීය පීඩනය. මේ බැලුන් එකේ ඇතුලේ වාතයේ තියෙන වායුගෝලීය පීඩනය 10.5 පැස්කල්. හරි. කියනවා ඉස්සල්ලාම මේ බැලුන් එක අස්සේ තියෙන වාතය. බැලුන් එක ඇතුළ කියන්නේ මේක. මේ බැලුන් එකෙන් පිට මේ බැලුන් එකෙන් ඇතුළ. බැලුන් එක ඇතුලේ තියෙන වාතයේ ඔය රතු පාට කරලා තියෙන්නේ. ඕකේ ස්කන්ධයයි ඝනත්වයයි යනවා. කවද දාන්න දෙන්නේ? සමීකරණයෙන් වායු සමීකරණයෙන් PV සමානයි NR. පුතේ P වෙනුවට ආදේශ කරන්න N වෙනුවට අපි දාගමු අර සිම්පල් M බෙදීම කැපිටල් A. සිම්පල් M බෙදීම කැපිටල් A. පුතේ උතන සිම්පල් M කියන්නේ වායුවේ ස්කන්ධය, කැපිටල් M කියන්නේ මෞලික ස්කන්ධය. දැන් P වෙනුවට දාගන්න පීඩනය. පැස්කල් 10.5. පුතේ ඒකකත් එක්ක දානවා නම් හොඳයි. මම දැන් මේක ඒකක දාන්න බෑ. මට බෝඩ් එකේ ඉඩ මදි ඈ. ඔය වීඩියෝ ගන්න පොඩි බෝඩ් එකක් ඉන්න 10.5. පරිමාව කියලා ගන්නේ වායුවේ පරිමාව වෙන්නේ අදාළ භාජනයේ පරිමාව. ඒක අදාළ භාජනයේ පරිමාව වෙන්නේ 830. සමානයි සිම්පල් M කියන්නේ බැලුනේ තුල. අපි මේ බැලුනේ තුල තියෙන වායුවටනේ දාන්නේ. ඒතකොට බැලුනේ තුල තියෙන වායුවේ ස්කන්ධය සිම්පල් M බෙදනවා කැපිටල් A. පුතේ ඔක බලන්න ගානේ වායු නියතය R සමානයි 8.3යි. වාතයේ මෞලික ස්කන්ධය 30 ග්‍රෑම් මවුලයට. පුතේ 30 ග්‍රෑම් මවුලයට. මම ක්ලාස් එකේ ළමයිට නම් කියලා තියෙනවා මේ ගණන් වලට දාද්දි සම්මත විදිහට දානකොට හැම වෙලේම මෞලික ස්කන්ධය ග්‍රෑම් මවුලයට දුන්නොත් ඔක කිලෝග්‍රෑම් කරගන්න බා. එතකොට 30 ග්‍රෑම් මවුලයට කියන එක නා කිලෝග්‍රෑම් කරොත් 3 වැඩි කිරීම 10 ඍණ 3 එන්න ඕන. ඒ කිලෝග්‍රෑම් මවුලයට. දැන් මම ඒක කියන්නේ නැහැ අනිත් ඒවා කිව්වේ නැහැ. අනිවාර්යෙන් මතක තියාගන්න. ග්‍රෑම් මවුලයට දුන්නොත් කිලෝග්‍රෑම් මවුලයට කරගන්න. කිලෝග්‍රෑම් මවුලයට කරගන්නේ ග්‍රෑම් ගාන 10 ඍණ 3න් වැඩි කරනවා. හරිද? 10 ඍණ 3යි මෙතන ලියන්න පුළුවන් කිලෝග්‍රෑම් මවුලයට. ඒක ලියනවා. R කියන්නේ 8.3යි. පුතේ T කියන්නේ සෙල්සියස් 27යි කෙල්වින් 300යි. ඔක ලස්සනට සුළු වෙනවා ඈ. කෙල්වින් 300. ඔක සුළු ගන්න මේ ලස්සනට සුළු වෙනවා. මේකට මේක කැපෙනවා. මේ සෙට් එකට මේක කැපෙනවා. ඔබේ උත්තරේ කැපිලා ගෙල්ලා M2 උත්තරයක් එනවා 1000 කිලෝග්‍රෑම්. 1000 කිලෝග්‍රෑම් කියන්නේ. හරිද? කිලෝග්‍රෑම් 1000ක් උත්තරේ. පුතේ ඊළඟ අහනවා මේකේ තියෙන වාතයේ ඝනත්වය. දැන් ඝනත්වය ලියන්න පුළුවන්. වාතයේ ස්කන්ධය දන්නවා. වාතයේ තියෙන පරිමාව දන්නවා. එහෙනම් දානවා එම නිසා ඝනත්වය සමානයි ස්කන්ධය බෙදීම පරිමාව. පුතේ ස්කන්ධය කියන්නේ 1000යි. කිලෝග්‍රෑම් පරිමාව කියන්නේ 800. ගණනින්. උත්තරේ එනවා සුළු කරලා පස්සේ මම සුළු කරන උත්තරේ බලලා දාන්න කිව්වේ. සුළු උත්තරේ එනවා 1.2 කිලෝග්‍රෑම් ගණන් විතරයි. හරිනේ.
ඔයාලා මේක දාද්දි අනිවාර්යෙන් හැමදාම මේක මතක තියාගන්න. අනිවාර්යෙන් මේ m කියන කෙනා ග්‍රෑම් මවුලයට කියලා දුන්නොත් කිලෝග්‍රෑම් මවුලයට කරලා ආදේශ කරගන්න. හරිද? ඔය කෙමිස්ට්‍රි වල මේකදී ඔක පොඩ්ඩක් ළමයි පොතල ගන්න මේ පතේ ඉන්න කරන්න එපා අපරාධය. හරි. ඔකනේ ඕනේ අය මම මේක දිගටම කරගෙන යන්න ඉඳලා මම හෙට වෙලා ඉන්නම් වීඩියෝ එක නවත්තලා මේක අරන් ලියාගන්න. හරි. මම තමයි ඊට පස්සේ ගන්න මෙහෙම කතාවක් කියනවා. මොකද්ද? මේ ගණන් හරි පොඩි ගණන් ළමයි. ලකුණු ගන්න මාර ලේසි තාපේ මේ කොටසින් ආවොත් අනිවාර්යෙන් ලියපල්ල. ආවොත් එහෙම ලියහන් يعني වාතය ගණන් يعني මාර ලේසි කොහොමද තේරෙන්නේ නැහැ. හරි. ඊළඟට ක්‍රෝම ඉලක්කම් 2. බැලුනේ ඉහළට එසවීම සඳහා බැලුනේ තුල පවතින වාතය රත් කළ යුතුය ඇත. නවීන වායු බැලුන් වල වාතය රත් කිරීම ප්‍රොපේන් දහනය කිරීම මගින් සිදු කරයි. බැලුනේ කුඩේ තුල රඳවා ඇති සහැල්ලු සිලින්ඩර් මෙම ප්‍රොපේන් සම්පීඩිත ද්‍රව ආකාරයෙන් ගබඩා කර ඇත. බැලුනේ තුල කියනවනේ T උෂ්ණත්වය රත් කළ විට මෙම උෂ්ණත්වයේදී බැලුනේ තුල ඉතිරිව පවතින වාතයේ ස්කන්ධය සඳහා ප්‍රකාශනයක් කියා දක්වන්න. රත් වූ වාතයේ පීඩනය වායු ගෝලීය පීඩනයෙන් නොවෙනස්ව පවතී කියලා කියනවා. හරි. ළමයි දැන් මේක කියන කතාව ඔය ගොඩක් ළමයිට තේරුම් ගන්න බැරි වුණාම තමයි බං උඹලා වරද්ද ගන්න. දැන් මෙහෙම බැලුන් එකක් තියෙනවා ඈ. මෙහෙම බැලුන් එකක් තියෙනවා. දැන් මේක ඇතුලේ තිබ්බ සාමාන්‍ය වාතය. මේක ඇතුලේ තිබ්බ සාමාන්‍ය වාතය. හරි ඔක ඇතුලේ තියෙන සාමාන්‍ය වාතය. සිස්ටම් එක තේරුම් ගන්න ඕන. ඊළඟට දැන් මම මේක රත් කරනවා. ප්‍රොපේන් තියෙන මේ කූඩේ වගේ එක ඇතුලේ. එහෙම හිතන්න ප්‍රොපේන් තියෙන මේ කූඩේ වගේ එක ඇතුලේ. එතකොට මම ප්‍රොපේන් දහනය කරලා මේක රත් කරනවා. පිටිපන්දන් දැල්ලක් විදිහට හිතන්න ප්‍රොපේන් දහනය කරලා මේක රත් කරනවා. රත් කරද්දී ළමයි මේක ඇතුලේ තියෙන සාමාන්‍ය වාතය රත් වෙන්න ගන්න. රත් වෙන්න ගත්තාම මම මෙතන නිකන් ඔය පොඩි හිටසක් වගේ තියන්නම්. ප්‍රොපේන් වලින් රත් කරන එක විතරයි ගන්න. අලුතෙන් ප්‍රොපේන් මෙහෙට යනවා කියලා එහෙම ගන්න එපා. වැඩි අවුල් යනවා. සාමාන්‍ය වාතය මෙතන රත් වෙනවා. රත් වෙනකොට මෙතන තියෙන වාතයෙන් කොටසක් ඉවත් වෙනවා. ඒ කියන්නේ හිතන්න කලින් මේක තිබ්බනේ කිලෝග්‍රෑම් 1000. කිලෝග්‍රෑම් 1000න් කොටසක් එළියට ඉවත් කරනවා. පුතේ බැලුන් එක තියෙද්දි මෙන්න මේකත් ඔය ගානට හරියට අහගන්න. බැලුන් එක තියෙද්දි අවට පරිසරය තියෙනවනේ. අවට පරිසරයෙන් මෙයා මත උඩුකුරු තෙරපුමක් කොහොමත් ඇති කරලා තියෙන U කියන. ඒවත් තරලයක් තුල ඕනම වස්තුවක් තියෙද්දි උඩුකුරු තෙරපුමක් තියෙනවා. දැන් හිතන්නකො මේක ඇතුලේ රත් කරන්න කලින් මේක ඇතුලේ වාතය හිර වෙලා තියෙනවනේ. ඒතකොට පහළට වාතයේ වරක් තියෙනවා Mg කියන කෙනා. මෙන්න මේ බකට් එකේ වරක් තියෙනවා කැපිටල් Mg කියන කෙනා. හදිස්සි හරි අවට වාතයෙන් ඇති කරන U ට වඩා මේක ඇතුලේ තියෙන බැලුන් එක ඇතුලේ තියෙන වාතයේ බරයි මේ බකට් එකේ බරයි වැඩි නම් මේක කවදාවත් උඩට යන්නේ නැහැ. හරිද? අපි ඇත්තටම මේ රත් කරන එකෙන් කරන්නේ මෙහෙමයි. U වෙනස් කරගන්න බෑනේ මට. අවට පරිසරයෙන් ඇති කරන එකනේ උඩුකුරු තෙරපුම. ඒක වෙනස් කරගන්න බෑ. අපි කරන්නේ මම ප්‍රොපේන් දහනය මගින් මේක රත් කරනවා. පුතේ රත් කරද්දී බැලුන් එකේ ඇතුලේ බලන්න ගානේ කලින් ගානේ බැලුන් එක ඇතුලේ කිලෝග්‍රෑම් 1000ක් තිබ්බලම. ලේසි බලයක්ද? කිලෝග්‍රෑම් 1000ක් කියන්නේ ටොන් එකක් නේ බං. ටොන් එක වාතය තිබ්බයි බැලුන් එක අස්සේ. කරන්නේ දැන් මෙච්චරයි. මේ වාතය එළියට පිට කරනවා. එළියට පිට කරද්දී මෙතන ස්කන්ධය අඩු වෙනවා. ස්කන්ධය අඩු වෙද්දී ඕනනම් බැලුන් එක උඩට යනවා. අපි උඩ යන්නේ නැත්නම් ඔය ටක් ටක් ගාලා බර අඩු කරන්නේ අපි මේ සීන් එක තමයි කරන්නේ. මේක රත් කරන එකෙන් කරන්නේ මේ බැලුන් එක ඇතුලේ තියෙන වාතය ටික එළියට දාගන්න. ගාන හරියට තේරුම් ගත්තා නම් හරි. දැන් කරන්නේ මෙච්චරයි. ප්‍රොපේන් දහනය කරලා මෙතන වාතය රත් කරන්න ගන්න. පුතේ මෙතන වාතය රත් කරන්න ගන්නකොට මෙතන අර තිබ්බ කිලෝග්‍රෑම් 1000න් යම් ප්‍රමාණයක් ඉවත් වෙලා තව චූටි M නෝට් කියලා ස්කන්ධයක් ඉතුරු වෙනවා. හරි මෙතන ඉතුරු වෙනවා M නෝට් කියලා ස්කන්ධය. දැන් මේ ප්‍රොපේන් තියෙන මෙතන ප්‍රොපේන් දහනය කරාට පස්සේ යම් කොටසක් ඉවත් වෙනවා. යම් කොටසක් ඉවත් වෙලා මේ බැලුන් එක අස්සේ ඉතුරු වෙන ස්කන්ධය M නෝට්. එයාගේ උෂ්ණත්වය තමයි කැපිටල් T. අපෙන් දැන් අහන්නේ මෙච්චරයි. මේ ඉතිරි වෙලා තියෙන ස්කන්ධය M නෝට් තමයි ගානේ හරිය. හරිද මං කිව්වද? බැලුන් එකේ තිබ්බ කිලෝග්‍රෑම් 1000. මෙයා රත් කරන්න ගත්තා. ප්‍රොපේන් තියෙන මෙතන. මෙයා රත් කරන්න ගත්තාම මේ වාතයේ කිලෝග්‍රෑම් 1000 රත් වෙලා චාලක ශක්තිය වැඩි වෙලා යම් කොටසක් ඉවතට යනවා. ඉවතට ගියාට පස්සේ බැලුන් එක අස්සේ ඉතුරු වෙනවා M නෝට් කියන ස්කන්ධය. ඒ ස්කන්ධය තමයි කොච්චරද කියලා අහන්නේ. දැන් ඒ අවස්ථාවේ උෂ්ණත්වය T වල ගිහින් තියෙනවා. ඉතින් ආය අරකම දාන්න තියෙන්නේ. PV සමානයි nRT දානවා ළමයි. P කියන්නේ මේකේ පීඩනය. පීඩනය වෙනස් වෙන්නේ නැහැ කියනවනේ ගානේ.
බලන්න. වාතයේ පීඩනය වායුගෝලීය පීඩනයම නොවෙනස්ව පවතී. P වෙනස් වෙන්නේ නැහැ 10 5ම තමයි. ගානෙම කියනවා බැලුන් එකේ පරිමාව වෙනස් වෙන්නේ නැහැ 830යිම තමයි. n කියන්නේ දැන් මෙයාගේ ස්කන්ධය. දැන් මෙයාගේ ස්කන්ධය m නෝට්. ඉතුරු වෙලා තියෙන ස්කන්ධය m නෝට් කියන්නේ දැන් ඉතුරු වෙලා තියෙන ස්කන්ධය. මේ රෝමිලකන් දෙක කරන්නේ. රෝමිලකන් දෙක. ඒතර m නෝට්. මෞලික ස්කන්ධයේ ග්‍රෑම් 30යි මවුලයට. ග්‍රෑම් 30 කියන කෙනා කිලෝග්‍රෑම් කරන්නේ 30 වැඩි කිරීම 10 ඍණ 3යි. r කියන්නේ 8.3යි. දැන් රත් කරාට පස්සේ මේ වාතය රත් වෙලා තියෙන T උෂ්ණත්වය. පුතේ දැන් ඕක සුළු කරන්න ඕනේ. මෙයාට මෙයා කැපෙනවා 100යි. හරි නේද? 10යි නේ. බිඳුවයි 100යි 100යි 5යි කියන්නේ 10 7යි. ඍණ 3 මෙහාට ගියාම 10 4යි. උත්තරේ එනවා 30 වැඩි කිරීම 10 4 බෙදීම t සමානයි m. ඕක තමයි ඉතුරු වෙලා තියෙන වාත ස්කන්ධය සඳහා T අස්සෙන් ගන්න ප්‍රකාශය. අමාරුද ගන්න? නෑනේ බං මේවා නිකන් අර හිමිච්චන් ගණන් ඇත්තටම කිව්වේ. හරි පොඩි ගණන් ඈ. මම ලියන්න දෙන්න. හරි. ඕක තමයි T නෝට්. පැහැදිලි වෙච්චේ. ප්‍රොපේන් තියෙන මෙතන ප්‍රොපේන් මෙතෙන්ට එකතු වෙනවා කියලා එහෙම ගන්න නෑ. මෙයා රත් වෙනවා. ඒතකොට තිබ්බ වාතය තමයි ඔතන කිලෝග්‍රෑම් 1000න් යම් කිසි ප්‍රමාණයක් ඉවතට ගිහිල්ලා ඉතුරු වෙන්නේ මේ ප්‍රමාණය විතරයි. හරි. තමයි වකන්නම් මේක. ඊළඟ ගානේ අහනවා B කොටස. B පිටත ඇති වාතයේ සෙල්සියස් 27 මගින් බැලූනේ මත ක්‍රියා කරන උඩුකුරු තෙරපුම ගණනය කරන්න. බැලූනේ ද්‍රවය හා රැඳවියන් සමග අනිකුත් පරිමාව නොසලකා හරින්න. උඩුකුරු තෙරපුම අහනවා. බැලුන් එකේ උඩුකුරු තෙරපුම. හරි. පුතේ දැන් මෙහෙම බැලුන් එක තියෙනවානේ. බැලුන් එක මෙහෙම තියෙනවා. ඔය සෙට් එක කොහොමද තියෙන්නේ? මතක තියාගන්න ඇතුළත වාතය මගින් උඩුකුරු තෙරපුමක් ඇති කරන්නේ නැහැ. බැලුන් එක මත උඩුකුරු තෙරපුම ඇති කරන්නේ මේ පිටත තියෙන වාතය. ළමයි වාතයේ ඝනත්වය අපි ගණන් කරගත්තා රෝ සමානයි 1.2 kg ms ඍණ kg m ඍණ 3යි. දැන් මේ බැලුන් එක මත උඩුකුරු තෙරපුමක් q වෙනවා. දැන් උඹලට මතක් වෙන්න ඕනේ ද්‍රව ස්ථිතිය පාඩම. උඩුකුරු තෙරපුම ලියන්නේ කොහොමද? u සමානයි v රෝ. පුතේ v කියලා දාන්නේ බැලුන් එකේ පරිමාව. ගානේ තියෙනවා බැලුන් එකේ පරිමාව 830යි. රෝ කියලා ගන්නේ අවට වාතයේ ඝනත්වය. අවට තරලයේ ඝනත්වය. දැන් පුතේ බැලුන් එකේ තියෙන තරලය තියෙන්නේ තාම වායුගෝලීයනේ. ඒක වායුගෝලීය ඝනත්වය තමයි ආදේශ කරන්නේ 1.2යි g කියන්නේ 10යි. අපි ඔක සුළු කරාට පස්සේ අවසාන උත්තරේ එනවා 9960යි. මම අන්තිම උත්තර කෙලිම බලලා දාන්නේ 9960යි නිව්ටන් කියලා. ඔක සුළු කරගන්න පුළුවන්. මෙච්චර උඩුකුරු තෙරපුමක් මේ බැලුන් එක මත ඉහළට තියෙනවා. හරි. B කොටස. අමාරුද කියහන්කෝ. අමාරු නෑ. සතුටු ගන්න තමයි තියෙන්නේ. ඔය මම මෙහෙට වෙලා ඉන්න ඕන් ළමයි වීඩියෝ එක අමතකකින් පට දාලා ලියන්න ඈ. ඊළඟට C කොටසේ රෝම ඉලක්කම් 1. C කොටස රෝම ඉලක්කම් 1. පුතේ C කොටසේ රෝම ඉලක්කම් 1 කියනවා බැලූනේ තුල ඇති උණුසුම් වාතය හැර බැලූනේ මුළු ස්කන්ධයේ කිලෝග්‍රෑම් 240ක් නම් බැලූනේ පොළවෙන් යන්තම් ඉහළට එසවීම සඳහා බැලූනේ තුල වාතය ඉහළ නැංවී යුතු උෂ්ණත්වයේ අගය ගණනය කරන්න එමගින් m ගණනය කරන්න. හරි. දැන් ළමයි මෙහෙමනේ බැලුන් එක තියෙනවා. මම ඔය කතාව තමයි කලින් කියලා දුන්නා. මෙතන අර බකට් එක තියෙනවා. පස්සේ මේ බැලුන් එක මත උඩුකුරු තෙරපුම u කියන පදේ තියෙනවා. දැන් u වල අගය ගණන් ගත්තනේ 9960. කලින් උනේ බකට් එකේ බර දැන් ගානේ දීලා තියෙනවා. තමයි බකට් එකේ බර දීලා තියෙනවා කිලෝග්‍රෑම් 246යි. ඒ කියන්නේ නිව්ටන් නම් 2460යි. කලින් මෙයාගේ රත් කරන්න කලින් කිලෝග්‍රෑම් 1000ක වාතය තිබ්බ මේ බැලුන් එක ඇතුලේ. කිලෝග්‍රෑම් 1000 කියන්නේ නිව්ටන් 10000ක්. බලපන් පල්ලෙහාට තියෙනවනේ බං 12460. බල උඩට තියෙන්නේ 9960. කවදාවත් බැලුන් එක උඩට යන්නේ නැහැ. දැන් මම මේක රත් කරන්න ගත්තට පස්සේ අර ප්‍රොපේන් දහනය කරලා රත් කරන්න ගත්තට පස්සේ කතාව හරි ලස්සනයි. කතාවෙන් අල්ල ගන්න. ප්‍රොපේන් දහනය කරලා රත් කරන්න ගත්තට පස්සේ මේ ඇතුලේ තිබ්බ නිව්ටන්
ඒ කියන්නේ මේ ඇතුලේ තිබ්බ කිලෝග්‍රෑම් 1000න් යම් කිසි කොටසක් ඉවත් වෙනවා. පුතේ බර අඩු වෙනවා. එක්තරා තැනකදී මේ බැලුන් එක උඩට යන්න ගන්නවා. හරිද? ඒ බර අඩු වෙන මොහොතේදී ඒ කියන්නේ බැලුන් එක යන්තම් උඩට යන අවස්ථාවේදී මෙයාගේ තියෙන M නෝට් ස්කන්ධය. ඇයි හිතන්න 1000ක් තියෙනවා. ප්‍රොපේන් වලින් රත් කරද්දී වාතය ඉවතට යනවා. වාතය ඉවතට යද්දී පල්ලෙහාට තියෙන බර අඩු වෙනවා. ඒතකොට මේක වෙනස් වෙන්නේ නැහැ. එක තැනකදී බැලුන් එක උඩට යන්න ගන්නවා. යන්තම් සමතුලිත අවස්ථාව, සීමාකාරී සමතුලිත අවස්ථාව වගේ ගන්න. අන්න ඔය සීමාකාරී සමතුලිත අවස්ථාවේදී මෙයා රත් වෙලා තියෙනවා T උෂ්ණත්වයකට. ඇතුලේ තියෙන වාතය. ඇතුලේ තියෙන ස්කන්ධය M නෝට් කියලා ගන්න. පුතේ දැන් මේක යන්තම් උඩ යන අවස්ථාව. ඒ කියන්නේ සීමාකාරී සමතුලිත අවස්ථාවේදී උඩට තියෙන බල පහළට තියෙන බල වලට සමාන වෙනවා. ඒ කියන්නේ උඩට තියෙනවා අපි දාමු සිරස් බල සමතුලිතතාවය. මොකද්ද වෙන්න ඕනේ? උඩට තියෙන උඩුකුරු තෙරපුම U සමාන වෙන්න ඕනේ. මම මේක කැපිටල් MG කියලා දාන්නම්. මේ ටිකේ ස්කන්ධය කැපිටල් MG ට සහ බැලුන් එක ඇතුලේ තියෙන වාතයේ ස්කන්ධය M නෝට්. දැන් ළමයි U කියන පදේ දන්නවා. 9960. MG පදේ දන්නවා 2460. සිම්පල් M නෝට් T උෂ්ණත්වයකට රත් කරාට පස්සේ මෙයාගේ ඇතුලේ තියෙන වාතය සඳහා ප්‍රකාශනයක් දැන් අර කලින් ගානේ ගත්තා. කොහොමද ගත්තේ? 3 වැඩි කිරීම 10 4 බෙදීම T. එහෙම නේද? 3 වැඩි කිරීම 10 4යි T. 10 4 10 3 මතක ගන්න. ඒ අගේ ඉඳ 3 වැඩි කිරීම තුන වැඩි කිරීම 10 4යි. 3 වැඩි කිරීම 10 4යි T. සුළු කරලා බැලුවේ. ඉතින් දැන් මෙතන M වෙනුවට මෙයාව දාගන්න. 3 වැඩි කිරීම 10 4යි T. G කියන්නේ 10. පුතේ මම බලන්න මේ පොඩ මේ සුළු කිරීම හරියද කියලා මම කලින් සුළු කරපු එක මම නිකන් සෙට් නෑ වගේ එකක් තියෙනවා. ඊට බලන්න. ඒ සුළු කිරීම හරියටම හරියද කියන්නේ. 30 වැඩි කිරීම 10 වෙන 3යි. 30ට 3ද විතර. කියන්නේ නේද? හරිනේ. බලමු ඒ මොන බලන්න සුළු කිරීම මොකක්ද ඉස්සෙල්ලා බලන්න වතාවක් තමයි ඔයාලා මේක සුළු කරන්න මම සුළු කිරීම නම් කරන්නේ නැහැ ඔය මට ටක් ගාලා වීඩියෝ විතරයි කරන්නේ සුළු කිරීම ටික කරන්නේ නැහැ මොකද මෙතන T මෙයා මෙහෙන් ඇවිල්ලා අඩු වෙනවා ගානට කැපිටල් කෙරිලා T ට උත්තරයක් එනවා අවසාන උත්තර විතරක් දානවා T ට එනවා කෙල්වින් 400 ගානට ඇවිල්ලා තියෙන උත්තරය T සමානයි කෙල්වින් 400යි සුළු කිරීම ඉතින් උඹලා කරගන්නේ මම මේ පැහැදිලි කිරීම විතරයි කරන්නේ තේරුණාද වෙච්ච දේ උඩට තියෙන උඩුකුරු තෙරපුමට අර මෙතන තියෙන මේකේ අර කූඩේ ඒ සෙට් එකේ බර එනවා ඒත් එක්කම ඇතුලේ තියෙන වාතයේ බරත් එනවා හරිද වාතයේ බර යන්තම් අඩු වුණාට පස්සේ උඩට සමාන වෙලා උඩට යනවා මේ අවස්ථාව තමයි ගන්නේ පික් ගාලා ගන්න. ඊට පස්සේ ගන්න යනවා එනයි M නෝට් ගණන් කරන්න. M නෝට් ගණන් කරන්න මොකද ගන්නේ? M නෝට් සමාන මේ සමීකරණයට ආදේශ කරන්න. 3 වැඩි කිරීම 10 4 බෙදන්න 400. පුතේ ඔය සුළු කරාට පස්සේ M නෝට් උත්තරයක් ඇවිත් තියෙනවා. මම අන්තිම උත්තරේ විතරක් දාන්න 750 කිලෝ. කිලෝග්‍රෑම් 250ක් අයින් වෙලා තියෙනවා. තේරෙනවද? කිලෝග්‍රෑම් 250ක් මේකෙන් ඉවත් වෙලා තියෙනවා. කිලෝග්‍රෑම් 250ක් අයින් කරලා තමයි වැඩේ අරගෙන. තේරුණාද? තේරුණා කියලා මම හිතාගෙන ගන්න යනවා ඈ. හරි. මම මෙහෙට වෙලා ඉන්නම්. අවශ්‍ය ළමයි වීඩියෝ එක නවත්තලා ලියාගත්තා නේද? අවශ්‍ය ළමයි වීඩියෝ එක නවත්තලා ලියාගන්න. ඊට පස්සේ ඔගේ අන්තිම ගාන දැන් තියරි ළමයි කරන් මේකේ අන්තිම ගාන කරන ප්‍රමාණයට අපි ඇත්තටම ක්ලාස් එක තාම මේ ප්‍රමාණයට කරලා නැහැ තියරි අය. ඉතින් රිවිෂන් අය සහ මේක බලන වෙන අය ඉන්නවා නම් කියලා කරන්නේ C කොටසේ රෝම ඉලක්කම් 2. ඉහළට එසවෙන කාලය තුල ප්‍රොපේන් දහනය මගින් මුදා හැරෙන තාපය තුල ඇති වාතය මගින් පමණක් අවශෝෂණය කරන්නේ යයි උපකල්පනය කරමින් මෙම ක්‍රියාවලියේදී සැපෙන තාපය නිමානය කරන්න. බැලුනෙන් ඉවත් වෙන තාපයේ මධ්‍යම උෂ්ණත්වය මෙච්චරයි. දැන් තමයි අපි අර රත් කරලා දෙනවනේ තාපය. දැන් මෙතන තිබ්බ කිලෝග්‍රෑම් 1000. ඔය කිලෝග්‍රෑම් 1000න් අපි මේ ප්‍රොපේන් දහනය කරලා තාප ප්‍රමාණයක් ලබා දෙනවා. ඔය ලබා දෙන තාප ප්‍රමාණයෙන් කොටසක් අර ඉවත් වෙනවනේ කිලෝග්‍රෑම් 250. ඒ කිලෝග්‍රෑම් 1000ක් තිබ්බ තැනින් අන්තිමට ඇතුළේ ඉතුරුනේ කිලෝග්‍රෑම් 700යි T උෂ්ණත්වයට රත් කරනවා. ඒ කියන්නේ කිලින් 400 නේ ඔය T උෂ්ණත්වය කියන්නේ.
රත් කරාම ඉතුරුනේ කිලෝග්‍රෑම් 750යි 250ක් ඉවත් වුණා. ළමයි එතකොට මේ ලබා දෙන තාපයෙන් කොටසක් මේ ගොල්ලෝ අරන් ඉවත් වෙනවා. ඉතිරි කොටස තමයි මේගොල්ලෝ තියාගන්නේ. එහෙනම් අපි ඉස්සල්ලාම බලමු ඇතුළත තියෙන වාතයෙන් ඉතුරු කරගත්ත ශක්තිය. කියන්නේ බැලූනය තුල පවතින වාතය ලබාගත් ශක්තිය. Q සමාන mc theta. Q මේ Q සමාන mc theta. පුතේ තියරි එකක් නම් තාම මේ කොටස කරලා නැහැ. ලබන සතියේ කරන්න තියෙන්නේ. රිවිෂන් එක සහ ඉතුරු අය සහ තියරි එක පස්සේ කාලෙක බලන් ගත්තොත් ඔක ගන්න පුළුවන්. පුතේ බැලුනේ තුල පවතින වාතයෙන්. එතකොට m කියන්නේ බැලුන් එක තුල ඉතුරු වෙච්ච ස්කන්ධය කිලෝග්‍රෑම් 750. C කියන්නේ පීඩනය වෙනස් වෙන්නේ නැහැ. නියත පීඩනයේදී තාපදාරිතාවය ගානේ දීලා තියෙනවා. බලන්න. නියත පීඩනයේදී විශිෂ්ට තාපදාරිතාවය 10/3. පුතේ තීර කියලා කියන්නේ උෂ්ණත්ව වෙනසනේ. රත් කරාට පස්සේ රත් කරන්න කලින් මේ බැලුන් එක තිබ්බේ කෙල්වින් 300. රත් කරාට පස්සේ මේ බැලුන් එක තියෙන කෙල්වින් 400 උෂ්ණත්වය. කලින් තිබ්බේ 300 දැන් තියෙන්නේ 400. එහෙනම් උෂ්ණත්ව වෙනස තමයි මෙතෙන්ට දාන්නේ. උෂ්ණත්ව වෙනස කීයද? කෙල්වින් 100. ළමයි ඕක සුළු කරලා උත්තරයක් ගන්න. ඕක සුළු කරලා ගත්තා උත්තරයක්. ඊළඟට දැන් අපි අර ප්‍රොපේන් දහනය කරලා ලබා දෙන තාපයෙන් කොටසක් ඇතුලේ තියෙන වාතය ගත්තා. ඒ වගේම කිලෝග්‍රෑම් 250ක් ඉවත් වුණානේ. එයා ගත්තා. එහෙනම් අපි ඊළඟට ගමු කිලෝග්‍රෑම් 250 ඉවත් වූ වාතය ලබාගත් ශක්තිය. ඉවත් වූ වාතය ලබාගත් ශක්තිය. ඒත් දාන්නේ mc theta. පුතේ දැන් m කියලා ආදේශ කරන්නේ ඉවත් වෙච්ච ස්කන්ධය. බැලුන් එකේ කිලෝග්‍රෑම් 1000ක් තිබ්බා. කෙල්වින් 400 රත් කරාට පස්සේ ඉතුරුනේ 750යි නම් ඉවත් උනේ කීයක්ද? 250. එහෙනම් ළමයි ඉවත් වෙච්ච ප්‍රමාණය 250. C කියන්නේ 10 තුලම තමයි. තීර කියන්නේ දැන් ඔයාලට තේරෙන්න ඕනේ මෙහෙම වාතය ඉවත් වෙන්නේ නැහැ නේ එකපාර 400 රත් වෙච්ච ගමන් බුක් ගාලා යන්නේ නැහැ. ඒක තේරෙන්න ඕනේ. 400 රත් වෙච්ච ගමන් ටක් ගාලා යන්නේ නැහැ. පුතේ ඉතින් ওই වාතය ටික ටික ඉවත් වෙනවා. ඒක අපිට ගන්න වෙන්නේ උෂ්ණත්වය මැදාගෙන. ඒ කියන්නේ 250 කිලෝග්‍රෑම් 250 ඇදී සමහර ඒවා කිලෝග්‍රෑම් කෙල්වින් 310ට විතර රත් වෙද්දියයි 320ට රත් වෙද්දියයි 330ට රත් වෙද්දියයි 399ට රත් වෙද්දියයි 400ට රත් වෙද්දි චුට්ටක් යයි. එතකොට අර අපිට කිලෝග්‍රෑම් 250 අවසාන උෂ්ණත්වය කියලා එක නිශ්චිත උෂ්ණත්වයක් ගන්න බෑ ළමයි. ඒ රේන්ජ් එකකදී තමයි ඔය කිලෝග්‍රෑම් 250 ටික ටික යන්නේ. එතකොට කිලෝග්‍රෑම් 250යි අවසාන උෂ්ණත්වය කියලා අපිට ගන්න වෙන්නේ මැදාගය. ඒ මැදාගය ගන්න සමීකරණය තොදම දීලා තියෙනවා. නේ? බැලුනෙන් ඉවත් වන වාතයේ මධ්‍යම උෂ්ණත්වය 300 ධන T බෙදීම 2යි කියලා ගන්න. يعني 300යි T කියන්නේ 400යි බෙදීම 2යි. එතකොට 400 750 350 කියලා එන්නේ. ඒක තමයි මේ කියන්නේ නිකන් හරියට මේ 250 රත් උනේ ඒ කිලෝග්‍රෑම් 250 රත් උනේ සෙල්සියස් 300 සෝරි කෙල්වින් 350ට වගේ ගන්න කියලා තමයි ගන්න කියන්නේ. ඒක කලින් තිබ්බේ 300 කෙල්වින් 300 තිබ්බේ. ඉවත් වෙන්න කලින් ඉවත් වුණාට පස්සේ මේ වාතය රත් වෙලා තියෙන කෙල්වින් 350ට වගේ ගන්න කියලා කියන්නේ. උෂ්ණත්ව වෙනස 50. දැන් ඉතින් ඔච්චරයි ගන්න. දැන් අපෙන් අහන්නේ එහෙනම් ලබා දුන්න මුළු තාපයෙන් පුතේ ලබා දුන්න තාපයෙන් කොටසක් මෙතෙන් දෙනවා. කොටසක් මෙයා ගන්නවා. එහෙනම් මුළු තාපය වෙන්න ඕනේ. මේ දෙන්න එකතු කරලා කියන්න. එබැවින් මුළු තාපය සමානයි. මෙයාගේ එකයි එකතු කරලා කියන්න. හරි 750 තාවක් ඕක 250 තාවක් ඕක එකතු කරලා කියන්න. හරි නේද ළමයි? එහෙනම් පොඩි ගණන් ගන්න. මහා ලොකු දඩ ලෙවල් එකේ ගණන් නෙමෙයි. හරි මම ඔයාලට කියන්නේ තාපේ ගානක් ආවොත් වායු ගානක් ඒක අනිවාර්යෙන් හදන්න. ඒ හදද්දි මං ඒක හරි පොඩි ගානක්. ඒක ලොකු ගානක් නෙමෙයි. පොඩක් බලලා කරලා හදාගත්තා නම් ඊළඟට ගන්න පුළුවන්. හරි. ඊපස්සේ මං ඊළඟ වීඩියෝ එක කරන්නේ 6 වෙනි ගානට. ඒක නම් මම වෙනම වීඩියෝ එකක් වගේ දැම්මම නම් හොඳයි කියලා හිතනවා. ඒකත් මේ වගේම ගානක්. මේ වගේම ගානක්. ඒත් අපි ක්ලාස් එකේදී කරා 95 ගාන 4 වෙනි ගාන. ඒතර 5 කරා මේක කරා 19 ගානක් කරා. ඒක තෑන ගාන ප්‍රමාණයක් කියලා. හරි ඊළඟ වීඩියෝ එක දාන්න. වීඩියෝස් දෙකකට දාන්න. තනි වීඩියෝ එකකට දාන්නට වීඩියෝ දෙකකින් යන්නේ.